करते हो। मेरा ट्राद करण बहु आय यहा पाद्य योजना कर रहते हो तो ये गरु अमतु मनी ඔබට මා පෞද්ගලිකව ඉතාමත් ගරු කරන බව ඔබ දන්නා දෙකි. එනිසා මා කියන්නට යන මේ දේ ඔබ පිළිබඳවවත් රාජ්‍ය අමතිවරු හතර දෙනා පිළිබඳවත් පමණක් නෙවෙයි, ඒ අය ගැන නෙවෙයි මේ. මේ අපේ දේශයේ අධ්‍යාපනයේ අනාගතය පිළිබඳව මාගේ ආందోලනාත්මක විවේචනයයි. මෙය බාර ගන්නට මනසක් අපට මටත් අනිත් අයටත් ඇති වේවා යන්නයි මගේ ප්‍රාර්ථනය. පෙර පාසල් අධ්‍යාපනයේ සිට විදුහ විශ්වවිද්‍යාල කුලපතිවරුන් පර්වතියරෙක් තෝරා ගැනීම දක්වා අද රාජ්‍ය අධ්‍යාපනය අවිද්‍යාත්මක ව්‍යාකූල ට්‍රැජිකොමඩි නාට්‍යයක් බවට පත් වී ඇත. පෙර පාසල් ඇත්තේ ආගමික ආයතන යටතේය. ඒ නිසා එකෙකුට අල්ලා වෙනුවෙන් මරාගෙන මැරණ එක ස්වර්ගයකි. තවත් අයට බුදුන්ට වඩා දුටු කැමුණුන් වැඩගත්ය. තවත් එවුන් තවමත් ප්‍රභාකරන් දෙවියන් හැටියට බෙදුන් වාදයේ වපුරති. අපට තවමත් පෙරපාසල් අධ්‍යාපන ප්‍රතිපත්තියක් ජාතික වශයෙන් තවමත් සැකසී නැති බවයි අපි දැනගන්නේ. ජනප්‍රිය පාසල් වලට ඇතුල් වීම සඳහා ඒ තරඟයට යෙදෙන්නට තරුණ පවුල් සංසර්ගයේ යෙදෙන්නේ තමන්ගේ විලිපිනේ වෙනස් කරගැනීමෙනි. තමන් ළමයා ඉපදුණු පසු පාසලට ඇතුල් වන්නට ලිපිනය පිළිබඳව අවුරුදු ගණනක් බොරු කියන්නට අපි පුරුදු කරමු. ජනප්‍රිය පාසල් වල ආදි ශිෂ්‍ය මාෆියාව විසින් කවුද ඇතුල් වෙන්නේ කවුද ඇතුල් නොවෙන්නේ යන තීරණය ගනිමින් සිටි. තවදුරටත් පස්වන වසර අම්මලාගේ සසර විවරණ පාරමිතාවේ කොටසක් බවට පත් වී ඇත. ළමයාට වඩා බර වූ පාසල් පොත්මිටිය නිසා ළමාදිව්‍ය සොරකම් කරමින් සිටමු අපි. තවත් ඔබට ගිහින් අපද සාමාන්‍ය පෙළ ලක්ෂ 3ක් පමණ असमत जातक प्रतिपत्तियां महत्वपूर्ण බැනර් දමමින් කාර් දමමින් කියන්නේ උසස් පෙළ අධ්‍යාපනය ටියුෂන් මාස්ටර්ලාගෙන් කරන ව්‍යාපාරයක් හැටියට. මේ ස්වභාවෙත් ටියුෂන් නිසා දේශපාලනයටත් ඉන් ඔබට ගිය යහපත් සීප දෙනෙක් ඉන්නවා. නමුත් ඔගොල්ලෝ කියන යහපත් කියලා කියන්නේ මට ප්‍රශ්නයක් නෑ. හරි කොසිසේකෝ කිසේකෝ විය යුත්තේ එහෙමනම් උසස් අධ්‍යාපනය උගන්වන පාසල්වල ගුරුවරුන් උගන්වන්නේ නැත්නම් ඒකට වහලා උසස් අධ්‍යාපනය කරන මේ ටියුෂන් මාස්ටර්ලාට අපේ අනාගතය බාර දෙන්න වෙනවා. අපි අවමගාණෙන් ඒ පිළිබඳව අවංක වෙන්න වෙනවා. මේ කට්ටිය විශේෂයට අමතරව තමන්ගේ දේශපාලන පක්ෂය පිළිබඳව දේශනා කරනවා මේ දරුවන්ට. තවත් අය ජාතිවාදය වපුරනවා. තවත් අය අවිද්‍යාත්මක මිත්‍යාව විද්‍යාව හැටියට උගන්වනවා. තවත් අය ආදරය කාමයේ වැනි දේ පිළිබඳව බන කියනවා. පොත්පත්වල තියෙන හැටියට නම් තවත් ගුරු ටියුෂන් මාස්ටර්ලා උගන්වලා තියෙන්නේ රූල්ස් වලය. මේ தත්ත්වය වෙනස් විය යුතුය. මේ தත්ත්වය වෙනස් වෙන්නට නම් අපි දැඩි පියවර ගත යුතුය. ටියුෂන් පිළිබඳව ජාතික අධ්‍යාපන ක්‍රමය මොකක්ද? ඒ අය හම්බ කරන මුදල් වලට බදු ගෙවනවාද? ප්‍රමිතිය මොකක්ද? උගන්වන්න තියෙන සුසුකම් මොකක්ද යන්න පිළිබඳව අපි දැඩි තීරණ ගන්නට අපහසු වෙන මොහොත හැමපෑයකම මේ රටේ අනාගතය පිළිබඳව අවිද්‍යාත්මක தත්ත්වය තව අපි වැඩි කරමු. විශ්වවිද්‍යාලයට ඇතුල් වීම ඒ තුන ගත්තට මදි. ප්‍රතිපාදන කොමිසමේ කියන ෆෝමියුලාක මොකද්ද කියලා දැනගන්න ඕනේ. එහෙනම් අපි කියන්න තියෙන්නේ දරුවෝ ඒ තුන නෙමෙයි මෙගෙන ගන්න ඕනේ ෆෝමියුලාක ඉගෙන ගන්න කියලා. ටියුෂන් මාස්ටර්ලාට ෆෝමියුලා කියලා දුන්නම ඒ ගන්නට කරනවා මේක. අවුරුදු 7කට සැරයක් මේ නාට්‍ය අපි රඟ දක්වමින් ඉන්නවා ඒ දරුවන් ඉස්සරහා. මෙය වෙනස් විය යුතුය ගරු ඇමතිතුමනි. විශ්වවිද්‍යාලයට ඇතුල් වූ පසු විශ්වවිද්‍යාල තුල ජාත්‍යන්තර විශ්වවිද්‍යාල හතරකත් කොළඹ සහ පේරාදෙණිය විශ්වවිද්‍යාලවල උගන්වපු නිසාත් මට තිබෙන අත්දැකීම අනුව විශ්වවිද්‍යාල තුල විමර්ශන විචක්ෂණශීලී සංවාද අධ්‍යාපනයක් අඩුම තරමෙන් ඉතාම තිබෙන්නේ ඉතාමත්ම අඩුම තරමින්ය. ඇත්තේ දේශකයාගේ ගුරුවරයාගේ ගුරුවරයා දුන්නු නෝට්ස් පමණින්. ඒට හේතුව නම් කොහොම හරි ක්ලාස් එකක් ගත්ත ඕන පරාණයක් අධ්‍යාපන විශ්වවිද්‍යාලයේ ගුරු
මණ්ඩලයට ඇතුල් වෙන්නට අපි අවකාශය ලබා දී තිබෙනවා. උගන්වන්න පුළුවන්ද විචක්ෂණද දරුවන්ගේ ආදරය දිනා ගන්න පුළුවන්ද කියන ප්‍රශ්නය නෙමෙයි ප්‍රස් ක්ලාස් තියනවාද? එහෙනම් ඇතුල් වෙන්න. මෙය නැවැත්විය යුතුය. එහෙම ඉඳලා කොහොමද ඩිපාර්ට්මන්ට් හෙඩ් වෙනවා? ඩිපාර්ට්මන්ට් හෙඩ් වෙන්න මොකද කරන්නේ? නවක වදේවගේ අමානුෂික දේවල් දැක දැකත් වාමාංශික පක්ෂවල දේශපාලනයට බය වෙලා කතා නොකර ඉන්නවා. විවාංශික ඩිපාර්ට්මන්ට් හෙඩ් වෙන්නේ එහෙමයි. ජනප්‍රිය වෙන්න ඕන නිසා. ඊට පස්සේ ඩියුටි ෆ්‍රී කාර් එකක් හම්බ වෙනවා. ඩියුටි ෆ්‍රී කාර් එක හම්බුනාම උදේ තමයි දරුවන් මට ටියුෂන් වලට ඩ්‍රොප් කරලා ඒ වෙලාව තුන තමයි ලෙක්චර් ෆික්ස් කරන්නේ ඇතම් විශ්වවිද්‍යාල ආචාර්යවරු. Now your time is over. Time is over. Yeah. So this is the strategy, sir. Our time is over, and I believe our future will not be over because of education. My appeal to you, sir, that you are one of the most prominent, not only in Sri Lanka but the whole of Asia, an educationist, an Oxford product. That under you, this will be changed. My kadaya kya naatan madhirden. Ati karu janari pani kota abe rajapaksa patkale devani vatave chande illana deshpala agne kya dira nawa. මෙරට බෙද බේරා ගන්නට සහ මෙරට අනාගතයේ සකසන්නට පුළුවන් විශේෂ නායකයෙක් හැටියටයි එතුමන්ට පමණයි මා හිතන්නේ මගේ ආයාචනය ජාතික අධ්‍යාපන ප්‍රතිපත්තිය පිළිබඳව ජාතික කතිකාව පටන් ගන්න ජනප්‍රිය විරුද්ධත්වයට බය නොවි මැලි නොවි මෙරට අධ්‍යාපනය ප්‍රතිසක්ෂ කරන්නට මෙන් මා ඉල්ලා සිටිනවා බොහොම ස්තුතියි Thank you